කොහොමද ඉතින් BR වලට රෂ් එක හම්බුණාද? වැඩි කතා නැතුව අද යන්න අද වීඩියෝ එකට. I see who you are. You are my enemy, my enemy. ඉතින් කොල්ලෝ කෙල්ලෝ ටිකක් සාදරයෙන් පිළිගන්නවා. මේක ඉතින් ඇත්ත වශයෙන්ම කිව්වොත් ක්‍රාෆ්ට්ලෑන්ඩ් මැප් එකක්. ඉතින් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා එකතු වෙන්න. මතක තියාගන්න මේක ක්‍රාෆ්ට්ලෑන්ඩ් මැප් එකක්. හරිද? BR වල හම්බෙන්නේ නෑ. ඉතින් මෙන්න මේ විදිහට ක්‍රාෆ්ට්ලෑන්ඩ් වලට ගිහිල්ලා එතන නම සර්ච් කරන එකක් තියෙනවා. අන්න ඒකට ගිහිල්ලා මම මේ දාලා තියෙන කෝඩ් එක ගහගන්න ඕරෙන්ජ් කියන් තියෙනවා. ඉතින් ලයික් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, සබ්ස්ක්‍රයිබ් 100ට තව සබ්ස්ක්‍රයිබර්ස්ලා චුට්ටම චුට්ට 23ක් වගේ තියෙනවා. මොකද මං ගාව 67ක් සබ්ස්ක්‍රයිබර්ස්ලා ඉන්නවා. මෙන්න මේ කෝඩ් එක ගහගෙන ඉතින් ඒක සර්ච් කරගන්න හොඳට බලන්න. ඊට පස්සේ ඒක ඩවුන්ලෝඩ් කරන්න තියෙන මං ඩවුන්ලෝඩ් කරලා තියෙන්නේ. ඔයගොල්ලන්ට ඉතින් ඔයගොල්ලෝ මගේ වීඩියෝ බලුවට සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න කට්ටිය අඩුයි. හරිද? ඔයගොල්ලෝ ඉතින් මං ඉවෙන්ට් ගේන ඒවත් තියෙනවා. ඉතින් ඒවට විතරයි ඔයගොල්ලෝ කැමති. ඔයගොල්ලෝ මොන වගේ වීඩියෝ වලද කැමති කියලා කියන්න. ඉතින් ඔය විදිහට තමයි අපි ඉන්නේ. මෙතන විතරමයි තියෙන ආයුධයක් ගන්න. ඔන්න ඔය වගේ පොඩි පොඩි ගන් සෙට් එකක් විතරයි තියෙන්නේ. කැමති එකක් අරගත්තා. ඔය වගේ ගියා. දුඹුරු වර්ෂ, සුදු වර්ෂ, කළු වර්ෂ වලට ඕන එකක් ඉන්නවා. මේකව ගන්න බැහැ, මේකව මාවත් ගන්න බැරුවා. කවුද මං මේ දුටු ගැමුණු පොර දන්නවනම් කියන්න. මේ ඉතින් වර්ෂ එක ගත්තා. ඔන්න ඔහොම ඉස්සරහට පස්සට ගියා. ඔය උඩ පනිනවා බිම කර දිය දුවනවා. ඊට මැරුවට දිවෙන්නේ නෑ. ඉතින් අපි යනවා see you bye tomorrow.